කොහොමද යාළුවනේ මං හිතනවා ඔයාලා ගොඩක් හොඳින් කියලා ඉතින් ඔන්න අදත් මගේ මිතුරේ YouTube පිටුවට ඔයාලව ආදරෙන් පිළිගන්නවා අද මම ඔයාලට අරගෙන ආවේ ලෙහෙංගා ස්ටයිල් එකේ වෙනස්ම ඩිසයින්ස් එකතුවක් ඔයාලා තාමත් අපේ මිතුරේ YouTube channel එක subscribe කරලා නැත්තම් දැන්ම subscribe කරන්න bell icon එක click කරලා අපේ අලුත්ම video miss නොකර බලන්න අමතක කරන්න එපා ලෙහෙංගා එකක් කියන්නේ පාටි එකකට යනකොට පහසුවෙන් ඇඳන් යන්න පුළුවන් ඇඳුමක් නේ ඒ වගේම අපේ යුවතියෝ ගොඩක් ආදරය කරන ඇඳුමක්. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ලෙහෙංගවල වෙනස්ම ඩිසයින්ස් ටිකක් බලා ගන්න පුළුවන් වෙයි කියලා. එහෙනම් ඔන්න බලන්නකෝ ඔයාලා මේ ඩිසයින්ස් ටිකට කැමතිද කියලා. වෙනස්ම ඩිසයින්ස් ටිකක් හින්දා මං හිතනවා ඔයාලා මේ ඩිසයින්ස් ඔක්කොටම ගොඩක් කැමති වෙයි කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා අලුත් අලුත් ෆැෂන්ස් ගැන දැනගන්න කැමති ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔයාලට ගොඩක් වැදගත් වෙන වෙනස්ම ඩිසයින්ස් අරන් එන්න තමයි මිතුරිය හැමදාම උත්සාහ කරන්නේ. ඉතින් ඔයාලත් හැමදාම අලුත් වෙන අලුත් අලුත් ෆැෂන්ස් ගැන දැනගන්න කැමති නම් දිගටම මිතුරියත් එක්ක එකතු වෙලා ඉන්න. මේ වගේ වෙනස්ම ඩිසයින්ස් ගොඩක් ඔයාලට අපේ මිතුරේ YouTube පිටුවෙන් බලා ගන්න පුළුවන්. වීඩියෝස් බලලා ඔයාලගේ අදහස් අපිට කමෙන්ට් කරන්න. ඉතින් ඔයාලගේ අදහසුත් එකතු කරගෙන අපිට පුළුවන් තවත් ලස්සන වීඩියෝ ඔයාලට අරන් එන්න. එහෙනම් ඔන්න දිගටම මිතුරියත් එක්ක එකතු වෙලා ඉන්න ඕනේ. එතකොට ඔයාලට පුළුවන් අලුත් අලුත් ෆැෂන්ස් ගැන හැමදාම දැනගන්න. එහෙනම් ඔන්න අපිත් එක්ක එකතුන ඔයාලට ගොඩක් ස්තුතියි. මේ වගේ තවත් අලුත් වෙනස්ම ඩිසයින් එකකින් ආයෙත් අපි හම්බෙමු.